ඔයාලට කොහොමද? ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. ඉතින් අපි මේ සති අන්තයේ අපේ ගමට ගියා. ගමට ගිහිල්ලා අපි කරපු වැඩ ටික තමයි ඔයාලට අද අරගෙන ආවේ. ඉතින් ගොඩක් වීඩියෝස් කරගන්න නම් මට බැරි වුණා. මේ තියෙන්නේ අපේ හේන. ඉතින් අපි මේ පාර අපේ හේනේ වගා කරන්නේ ඉරිඟු. ඉතින් ඉරිඟු ගොඩක් අපි කලින් නම් ඉන්නින් තමයි ඉරිඟු හිටෙව්වේ. ඉතින් මේ පාර ගොඩක් අය අපි මැෂින් එකෙන් තමයි ඉරිඟු හිටවන්නේ. ඉතින් අපිත් මේ පාර මැෂින් එකෙන් තමයි ඉරිඟු හිටෙව්වේ. ඉතින් මේ මැෂින් එකේ ඔය විදියට තල්ලු කරගෙන යන්න තමයි තියෙන්නේ. ඉතින් තල්ලු කරගෙන යද්දි එකක් ඇර එකක් ඉරිඟු වැට වැටෙනවා. ඉතින් හරිම ලේසියෙන් අපි මේ පාර ඉරිඟු හිටව ගත්තා. ඉතින් දිග වීඩියෝ එකක් අරගෙන එන්න බැරි වුණත් ඔය විදියට ඉරිඟු හිටවලා ඉතින් අපි ආය අපේ ඇනෙක්ස් එකට එන්න පිටත් වුණා. ඒ වෙලාවේ ඒ එන පාරේ ලස්සනම ලස්සන මොනරු ටිකක් ගියා. ඉතින් ඔයාලටත් ඒ ටික වීඩියෝ එකකින් මං අරගෙන ආවා. ඉතින් ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න. වීඩියෝ එක හොඳයි නම් ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා.